අපි අද ලයිට් ක්‍රිස්පි කේක්ස් තමයි අපි හදන්නේ. හරි. අපි තියනවා ඩාර්ක් කුකින් චොක්ලට්. එතකොට අපි සුගර් තියනවා. එතකොට කප් කේක්ස් හදන ඒවා තියෙනවා. ඒක බලුන් තියෙනවා. ලයිට් ක්‍රිස්පි තියෙනවා. එතකොට most important part එක sprinkle. ඉතින් අපි ඩාර්ක් කුකින් චොක්ලට් කෑලි කෑලි වලට කඩලා මේකට දාන්න ඕනේ. දෙවෙනි ස්ටෙප් එක තමයි මේ ඩාර්ක් චොක්ලට් එක දිය කරනවා මයික්‍රෝවේව් එකේ. ඊළඟට අපි චොක්ලට් එක මෙල්ට් කරලා මෙන්න ටිකක් බටර් දාන්න ඕනේ. මෙන්න මේ කෑල්ලම දාන්න. ඊළඟට මෙන්න මේ ඒ ෂුගර් ටිකක් දානවා. හන්දි තුනක් විතර. අපි දැන් හොඳට මේක මික්ස් කරනවා. ඊළඟට අපි රයිස් ක්‍රිස්පීස් දානවා ඒ චොක්ලට් මෙල්ට් එකට. එක කප්කේක් මෝල්ඩ්ස් වලට දාන්න තමයි හදන්නේ. දැන් අපි ස්ප්‍රින්කල්ස් දානවා ලයිට් ක්‍රිස්පි කේක්ස් එකට. Half an hour තියන්න ඕනේ මෙන්න මේක මේ රයිස් ක්‍රිස්පි කේක් එක ඔන්න ඔය ෆ්‍රිජ් එකේ. දැන් අපි මේ රයිස් ක්‍රිස්පි කේක්ස් එක ෆ්‍රිජ් එකට දානවා. අපි ෆ්‍රිජ් එකට දාලා ආයි ගත්තා. See you guys. Bye bye. Love you.